ආයුබෝවන්, ප්‍රයිම් සිනමැක්ස් අපේ YouTube නාලිකාවට ඔයාලා පිළිගන්නවා. අලුත් වැඩක් පටන් අරන් තියෙන්නේ. අපි මේ YouTube නාලිකාවෙන් ඔයාලට අලුත් ෆිල්ම්ස්, TV series, ඒ වගේම අපි පොඩි කාලේ ගොඩක් ආසාවෙන් බලපු සිංහල හඬ කවපු ෆිල්ම්ස් අරන් එනවා. ඉතින් අපි ඔයාලට මේ වීඩියෝ එක හරහා ලින්ක් එකක් ලබා දෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඒක අන්ලොක් කරගෙන ෆිල්ම් එක ඩවුන්ලෝඩ් කරන්න හරි ෆිල්ම් එක ඔන්ලයින් බලන්න හරි. ඉතින් අපි මුලින්ම ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා ඩොක්ටර් ඩූලිටල් සිංහල හඬ කවපු පළවෙනි චිත්‍රපටිය. ඉතින් මේ ෆිල්ම් එක ටීවී එකේ ගිය හඬ කැවීම් එක්කම ඒ විදියටම තියෙනවා. ෆිල්ම් එකේ පොඩි කොටසක් බලලා එමුකෝ. මෙයාට ඒ මෙයා මේක කොහෙද ගහන්න යන්නේ? අනේ මේ අහන්නකෝ, මං බොරුවක් කළේ, මට කිසි ලෙඩක් නෑ. ඒ දොස්තර මහත්තයා, මං දන්නවා ඔයගොල්ලෝ මොකද්ද කරන්න යන්නේ කියලා. සීත රැයේ ප්‍රේම ගඟේ ගිලි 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 නාරියේ. මේ වතුර වල දාපු මාළු නැතුව තෙල් වල දාපු මාළු හොයාගන්න කවුද අර මැසි උකුලක් හයි කළේ? ඔයා මොකද්ද මේ කරන්නේ? ටිකක් කතා කරන්නකෝ. ඉතින් ඔයාලට ඊළඟට ගේන්න ඕන ෆිල්ම් එක මොකද්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා ලයික් එකක් දාලා සෙට් වෙන්න අපේ චැනල් එකට. එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්නම් අදට ඊළඟ ෆිල්ම් එකෙන් හම්බෙමු. Goodbye..